තෙරුවන් සරණයි අයබෝවන් දහම් පාසල් කෙටි සටහන් හත ශ්‍රේණිය 6 වෙනි පාඩම පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාවෙන් ඔබට මේ සියලුම සාකච්ඡාවන් සියල්ලක්ම නරඹන්නට පුළුවන්කම තියෙනවා ඉතින් පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාව සාමාන්‍ය පෙළ ධර්මාචාර්ය දහම් පාසල් අවසානයේ දහම් පාසල් විභාග සඳහා උසස් පෙළ විභාගය සඳහා බොහෝ දේවල් ඔබට තිලින කරන දහම් අධ්‍යාපනික YouTube නාලිකාවක් බව ඔබ මේ වෙනුවටත් දන්නවා. ඉතින් අපගේ නාලිකාව සමග ඔබට සම්බන්ධ වෙලා පුළුවන්කම තියෙනවා මේ සියලුම ඉගෙන ගැනීම කටයුතු වලට සම්බන්ධ වෙන්නට. අපි බලමු දුවේ පුතේ හැදෙන බොදු දරුවෙකුගේ ලක්ෂණ හැඳින ගනිමු කියන පාඩමේ තිබෙන ඉගෙන ගන්නට ඕන අවධානය අපි යොමු කරලා දැනගන්නට ඕන කරුණු වලට ඉතින් පළවෙනි අංකය බුදුරජාණන් වහන්සේ මෙත්ත සූත්‍රයේදී කරණී මෙත්ත සූත්‍රයේදී දේශනා කොට ඇති කුසල පුජ්‍යලේකුගේ හෙවත් දියුණු වන්නෙකුගේ ලක්ෂණ ගණන කීයද ලක්ෂණ ගණන 15යි බුදුරජාණන් වහන්සේ කරණීය මෙත්ත සූත්‍රයේදී දේශනා කොට ඇති කුසල පුජ්‍යලේකු හෙවත් දියුණු වෙන පුජ්‍යලේකුගේ ලක්ෂණ ගණන 15යි දෙවැනි අංකය මෙත්ත සූත්‍රයේ ඇති කුසල පුජ්‍යලේකුගේ ලක්ෂණ කිහිපයක් මොනවද කීකරු කෙනෙකු වීම කීකරු කෙනෙකු වීම දෙවනි ලක්ෂණය මෘදු හිතක් ඇති කෙනෙක් අයෙක් වීම අධික මානයක් නැත්තෙක් වීම අධික මානයක් නැත්තෙක් වීම ලද දෙයින් සතුටු වන්නේ වීම පහසුවෙන් පෝෂණය කළ හැකි අයෙකු වීම කරණී මෙත්ත සූත්‍රයේ දැක්වෙන ආකාරයට කීකරු කෙනෙක් වීම මෘදු බව අධික මානයක් නැතිකම ලද දෙයින් සතුටු වීම පහසුවෙන් පෝෂණය කළ හැකි අයෙක් වීම කුසල පුජ්‍යලෙකුගේ ලක්ෂණ විදිහටයි දැක්වෙන්නේ දුවේ පුතේ කුසල පුජ්‍යලයා තුල තියෙන්නට ඕන කරණී මෙත්ත සූත්‍රයේ සඳහන් එක ලක්ෂණයක් තමයි සුවච ගුණය සුවච ගුණය කියන්නේ කීකරු වීම කියන්නේ මොකක්ද තුන්වෙනි අංකය යටතේ බලන්න තමාට අවවාද වශයෙන් අයෙකු විසින් දෙනු ලබන දැනමුතුකමට කීකරු වීම ඇහුන් කන් දීම පිළිගෙන පිළිපැදීම කවුරු හරි කෙනෙක් තමාට අවවාද වශයෙන් යම්කිසි දැනමුතුකමක් උපදේශයක් අවවාදයක් ලබා දෙනවා නම් ඒ උපදේශය අවවාදය හරිම කීකරු කෙනෙක් විදිහට ඇහුම් කන් දීලා පිළිගන්නවා නම් අන්න ඒකට තමයි දුවේ පුතේ කීකරුකම කියලා කියන්නේ. සුවච පුද්ගලයාගේ ලක්ෂණ ඊළඟට තියෙන්නේ. සුවච පුද්ගලයාගේ ලක්ෂණ ඔන්න බලන්න තමන්ගෙන් යම් වරදක් වූ විට එය වරදක් ලෙස යමකු පෙන්වා දුන් විට ඒ පෙන්වා දුන් පුද්ගලයාටද ප්‍රශංසා කොට වරද නිවැරදි කර ගැනීම. සුවච පුද්ගලයාගේ ස්වභාවය තමන් අතින් වැරද්දක් වුණාම ඒ වැරද්ද පිළි අරගෙන කවුරු හරි පෙන්නලා දුන්නට පස්සේ ඒ වැරද්ද පෙන්නලා දුන්නු කෙනාට ප්‍රශංසා කරමින් වරද පිළිගන්නවට තමයි සුවචකම කියලා කියන්නේ. සුවච පුද්ගලයාගේ ලක්ෂණය. සුවච පුද්ගලයාට ලැබෙන ප්‍රයෝජනය මොනවද? මෙලව පරලව දෙකේදීම දියුණුවටපත් වෙන්න පුළුවන්. දුවේ පුතේ මෙලව පරලව දෙකේදීම දියුණු වෙන පුජ්‍යලයාට සුවචකම කියන එක අනිවාර්යයෙන්ම තියෙන්නට ඕන ලක්ෂණයක්. එතකොටනේ වැරදි අඩුපාඩුකම් හදාගෙන අපිට ඉදිරියට යන්නට පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ විදිහට සුවචකමෙන් කටයුතු කරපු භික්ෂුන් වහන්සේ නමක් තමයි මහරහතන් වහන්සේ නමක් තමයි දුවේ පුතේ සැරියුත් මහරහතන් වහන්සේ කුඩා සාමණේර හිමි නමක් සිවුරේ කොනක් එල්ලෙනු දැක ඒ පෙන්වා දුන් විට වරද පිළිගෙන
වරද පෙන්වා දුන් සාමණේර හිමියන්ට ප්‍රශංසා කළ රහතන් වහන්සේ. කවුද? සැරියුත් මහ රහතන් වහන්සේ. වැරදීම් කියන්නේ මොනවද? දැන උගත් කෙනෙක්ට උනත් වෙන්නට පුළුවන් දෙයක්. මිනිසුන්ගේ ගතිය. ඒ වැරදි පිළිගන්න එක දේව ගතියක් විදිහටයි සඳහන් වෙන්නේ. දැන උගත් කෙනෙකුට උනත් යම්කිසි වරදක් වැරදීම් සිද්ධ වෙන්න පුළුවන්. ඒක තමයි වැරදිවල ස්වභාවය. අටවෙනි අංකේ බලමු. තමාගෙන් සිදු වූ වරදක් අනුකම්පාවෙන් පෙන්වා දෙන තැනැත්තා තමාට නිදානයක් පෙන්වලා දෙනවා හා සමානයි කියලයි බුදුරජාණන් වහන්සේ පිළිගන්නට කියලා දේශනා කළා තියෙන්නේ. නිධීනංව පවත්තාරං යං පජ්ජේ යං පස්සේ වච්ච දස්සනං. ඒ විදිහටයි සඳහන් වෙන්නේ. අට නවවෙනි අංකය. සිදු වූ වැරදි පෙන්වා දෙන විට අමනාපයට පත්වීම අනුවණයාගේ ලක්ෂණයක්. අනුවණයාගේ ලක්ෂණයක් මොකක්ද? වැරද්දක් පෙන්වලා දෙනකොට ඒ වැරද්ද පිළිගන්නේ නැත්නම් ඒක අනුවණයාගේ ලක්ෂණයක්. ඉතින් ලස්සන කවියක් තියෙනවා බලන්න. පැලැන්නේ සිරි වජිරඥාන නාහිමියන් තමයි රචනා කරලා තියෙන්නේ. දෙගුරුන් ගුරුන් හෝ වෙන වැඩිහිටියවුන් හෝ දෙනවා පිළිගනිල්ලා කීකරුව හොඳ ළමයිනි. දෙගුරුන් ගුරුන් හෝ, දෙගුරුන් කියන්නේ දෙමව්පියන් හෝ, ගුරුන් කියලා කියන්නේ ගුරුවරු හෝ, වෙන වැඩිහිටියවුන් හෝ, වෙනත් වැඩිහිටි කෙනෙක් හෝ, දෙනවා කියලා කියන්නේ දෙන ඔවා දෙන අවවාද, පිළිගනිල්ලා පිළිගන්න කීකරුව හොඳ ළමයිනි. කීකරුව හොඳ ළමයිනි දෙමව්පියන් වැඩිහිටියන් ගුරුවරුන් ලබා දෙන අවවාද පිළිගනිල්ලා කියලයි කියන්නේ පිළිගන්න කියලයි කියන්නේ. හොඳයි, ඊළඟට අපි බලමු මුදු ගුණය. මුදු ගුණය කියන්නේ කය වචනේ දෙකෙහි ගොරෝසු නැතිකම. කය වචනේ දෙකම පුරුදු විදිහට පාවිච්චි කරන එක. ගොරෝසු නැතිව පාවිච්චි කරන එක. දැඩි විදිහට පාවිච්චි කරන්නේ නැතිව කය වචනේ දෙකම සාමාන්‍ය කාගෙවත් හිතරි දෙන විදිහට, එහෙම නැත්නම් කාට හරි හිරිහැරයක් වෙන විදිහට පාවිච්චි කිරීම තමයි මෘදු ගුණය කියලා කියන්නේ. මෘදු මොලොක් ගති ඇති අයෙකුගෙන් තමාටත් අනුන්ටත් යහපතක්ම හිමි කරගන්නේ. මෘදු මොලොක් ගති තියෙන අය නිසා තමන්ටත් යහපතක්මයි සිද්ධ වෙන්නේ. අනිත් අයටත් අයහපතක් කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ. හිරිහැරයක් වෙන්නේ නැහැ. කරදරයක් වෙන්නේ නැහැ. හොඳින් උණු කරගත් අගනා රන් කැබැල්ලකින් ඕනෑම රන් ආභරණයක් සාදා ගැනීමට හැකිවන්නාක් මෙනි. ඔන්න මෘදු මොලොක් ගති ඇති අයගෙන් තමන්ටත් අනිත් අයටත් යහපත සිද්ධ වෙන්නේ ගොඩක් හොඳට උණු කරගත්තට පස්සේ. රන් කැබැල්ලක්, රත්තරන් කෑල්ලක්, ඒකෙන් ලස්සන ආභරණයක් හදාගන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි මෘදු මොලොක් ගති තියෙන අයගෙන් ගොඩාක් හොඳ දේවල් සමාජයට සිද්ධ කරගන්න පුළුවන්. ඊළඟට දොළොස්වෙනි අංකේ, දෙමාපිය ගුරුවර ආදීන් විසින් යම් කාර්යයක් කිරීමට උපදෙස් දුන් විට හෝ යම් වරදක් පෙන්වා දුන් විට ඒ පිළිගෙන ක්‍රියා කිරීමෙන් තමාගේ දියුණුව සැලසෙනවා, ආදරය කරුණාව ලැබීමට හේතුවක් වෙනවා. දෙමව්පියන් ගුරුවරු වැඩිහිටියන් කාර්යයක් කිරීමට උපදෙස් දුන්නට පස්සේ ඒක සිද්ධ කරාම තමාගේ දියුණුව සැලසෙනවා. ඒ වගේම අපි කියන දේවල් හොඳින් කළාට පස්සේ හැම දෙනාගේම ආදරේ කරුණාව දිනා ගන්නත් පුළුවන්. ඊළඟට 13වෙනි අංකය, ප්‍රිය වචනේ තිරිසන් සතුන්ගේ පවා සිත් ඇද ගන්නා බව සඳහන් වෙන ජාතක කතාව. නන්දි විශාල ජාතකය ගැල් 500ක් ඇදලා ගැල් අයිතිකරුවාට ජයග්‍රහණය ලබා දුන්නා. මතක නේද? ඔව්, ප්‍රිය වචනය ප්‍රිය වචන කතා කරනකොට සතුන් පවා ප්‍රිය වෙනවා, සතුන්ගෙන් පවා ඕනෑම වැඩක් කරගන්න පුළුවන් කියන ආදර්ශය තමයි නන්දි විශාල ජාතකයෙන් කියලා දෙන්නේ. ඊළඟට ප්‍රිය වචනය මෘදු මොලොක් වචනය නිසා අන්‍යයන්ගේ ප්‍රියමනාප බව ඇති වෙනවා, හිතවත්කමද ගොඩනැගෙනවා, උදව් උපකාර ලබා ගැනීමට හේතු වෙනවා, අනිත් අය අපිට ප්‍රිය කරනවා, අපිත් එක්ක කතා බහ කරන්න, අපිත් එක්ක වැඩ කරන්න හරි කැමති, හිතවත්කම් ඇති වෙනවා, උදව් උපකාර ගොඩක් අපිට කරනවා. අපි ප්‍රිය වචන කතා කරන මෘදු මොලොක් වචන කතා කරන අය බවට පත් වුණාම
ඉතින් පැලෑනේ වජිරඥාන හාමුදුරුව මේ මෘදු මොලොක් ගතිය ගැනත් ලස්සන කවියක් සඳහන් කරනවා. දෙමව්පිය ගුරුවර වැඩිහිටියනට කී කරුව. මුදු බැවි නොවුන් සිත්ගෙන දින දින වැටෙව් ළමයිනි. දෙමව්පිය ගුරුවර වැඩිහිටියනගේ වැඩිහිටියනට කී කරු වෙලා. වැඩිහිටියන් කී කරු කියලා කියන්නේ කරන දේ කියන දේ කරන. හොඳ දෙයක් කරන්න කියලා කිව්වම ඒ දේ කරන කෙනාට කී කරු කියන දේ කරන කෙනා. මුදු බැවි නොවුන් සිත්ගෙන මෘදු ගතියෙන් එයාලගේ සිත් දිනාගෙන දින දින වැටෙව් ළමයිනි දින දින අපි දියුණු වෙන්නට ඕන අපි ලොකු වෙන්නට ඕන. හොඳයි. ඊළඟට අනතිමානී කියන කුසල පුද්ගලයාගේ ලක්ෂණය. අනතිමානී ලක්ෂණ. අනතිමානී ගුණය කියලා කියන්නේ අධික මානේ නැති අයෙක් වීම. අනතිමානී කියන්නේ අධික මානයක් නැති අයෙක් වීම. තමන් උසස් කොට අනුන් පහත් කොට සැලකීම අහංකාරකම කියලා කියනවා. ඊළඟට උඩඟුකම ආඩම්බරකම කියලා කියනවා. උඩඟුකම කියලා කියනවා තමන් උසස් කොට අනුන් පහත් කොට සැලකීම. එහෙම නැත්නම් අහංකාරකම ආඩම්බරකම උඩඟුකම හොඳ දරුවෙකුගේ ලක්ෂණයක් නන් නෙවෙයි. ඉතින් මේ මානය සම්පූර්ණ නැති වෙන්නේ රහත් භාවයට පත් වුණාම. ඒ රහතන් වහන්සේලාට තමයි නිහතමානී කියලා කියන්නේ. සම්පූර්ණම මානේ නැති කරපු උතුමන් වහන්සේලා රහතන් වහන්සේලා. මානේ ඇතිවන අවස්ථා මොනවද? දෙමව්පියන්ගේ පත් පොහොසත්කම් නිසා අපිට මානේ ඇති වෙන්න පුළුවන්. අඳින පළඳින ඉහළ මට්ටමේ ඇඳුම් පැළඳුම් නිසා අපිට මානේ ඇති වෙන්න පුළුවන්. ඒ විදිහේ මොන විදිහකින් මානේ ඇති වුණත් ඒක හොඳ ලක්ෂණයක් නෙවෙයි. හොඳයි. 19 වෙනි අංකය අධික මානයෙන් යුක්ත වූ විට කවුරුවත් අපිට ප්‍රිය කරන්නේ නැහැ. අපි අප්‍රිය ජනක අය බවට පත් වෙනවා. 20 වෙනි අංකය ගුණගරුක අය පළබර අතුමෙනි. ගුණගරුක අය ගුණවත් අය පළබර අතුමෙනි. මොකක්ද මේ පළබර අතුමෙනි කියලා කියන්නේ? ගොඩක් ගෙඩි පිරීලා තියෙන අත්තක් වගේ. උලංගට හෙලවෙන්නේ නැහැ. බර වෙලා කාටත් ප්‍රයෝජනයක් ප්‍රයෝජනයට ගන්න පුළුවන් විදිහේ පළවලින් තමයි බර වෙලා තියෙන්නේ. අහංකාර අය පළබරක් නැති අතුමෙනි. අහංකාර අය ඔව් ගරු ගුණගරුක අය පළබර අතු වගේ. අහංකාර අය කිසිම පළක් නැති සෙලවෙන කාටවත් ප්‍රයෝජනයක් නැති අතු වගේ. කොළ විතරයි තිබෙන්නේ. කොළ විතරයි කිසිම ප්‍රයෝජනයක් නැහැ. ඔන්න පැලෑනේ වජිරඥාන හාමුදුරුව මේ ගුණය ගැනත් කියනවා. යටහත් පැවැත්මෙන් වැඩිහිටියන්ගේ සිත්ගෙන උඩඟු නොව මතු දියුණුව සලසා ගනියු දරුවෙනි. යටහත් පහත් ගති වැඩිහිටියන්ගේ සිත් අරගෙන උඩඟු නොවී හිටියොත් තමයි වැඩිහිටියන්ගේ සිත් දිනාගෙන අපිට ගොඩක් හොඳට ඉදිරියට යන්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟට අපි බලමු සන්තුස්සක කියන උතුම් වූ ගුණය. සන්තුස්සක ගුණය. සන්තුස්සක ගුණය කියලා කියන්නේ ලද දෙයින් සතුටු වීම, ලද පමණකින් බලපමණකින් යුතු පමණකින් සතුටු වීම, ලැබුණු තරමට සතුටු වීම, එහෙම නැත්නම් ලැබුණු තරම මට ඇති කියලා සතුටු වෙන එක, මාගේ ශක්තියේ තරමට මේ ප්‍රමාණවත් කියලා සිතන එක, මගේ සුදුසුකම් අනුව මට මේ ලැබුණු තනතුරු ප්‍රමාණවත් කියලා හිතන එක. ලද දෙයින් සතුටු වීම, ලද පමණකින් බලපමණකින් යුතු පමණකින් සතුටු වීම, ලැබුණු තරමට සතුටු වීම, මගේ ශක්තියේ තරමට මේ ප්‍රමාණවත් කියලා හිතන එක, මගේ සුදුසුකම් අනුව මේ ලැබුණු තනතුරු මට ප්‍රමාණවත් කියලා ඒ විදිහට හිතන එක. ඉතින් පැලෑනේ වැදිරඥාන හාමුදුරුව මේ ගැන සඳහන් කරනවා. දරුවෙනි කිසි කලක දුටු දුටු දෙයට නොහඬව්. ලද දෙයකින්ම සතුටුව දෙගුරුන් සිත් සනසවා. දරුවෙනි දකින දකින දේවල් වලට කිසිම දවසක අඬන්න එපා. ලද දෙයකින්ම සතුටුව ලැබුණු දෙයක් තියෙනවා නම් ඒකින් සතුටු වෙන්න. දෙගුරුන් සිත් සනසවව. අම්මයි තාත්තයි දෙන්නගේ හිත සැනසෙන්නේ එතකොට. දෙනවිට මව්පියන් යම් යම් සුළු දෙයක්වත් හරසර කර හිස නමා දෑතින්ම පිළිගන්නේ. යම් කිසි දෙයක් අම්මයි තාත්තයි දෙන්නා අපිට දෙනකොට හරසර දක්වලක් ගෞරවයෙන් පිළිගන්න ඕන.
අදරින් දුන්දේට අදරම කරනු යුතුයවේ එබැවින් ඔවුන් දුන්දේය අනදර නොකර රකිනේ ආදරෙන් දුන්නු දේවල් ආදරෙන් අරගෙන ආදරෙන්ම ආරක්ෂා කරන්න ඕන හොඳයි ඊළඟට සුභරගුණය සුභරගුණය කියන්නේ කුසල පුද්ගලයාගේ ලක්ෂණයක් සුභර බව කියලා කියන්නේ පහසුවෙන් පෝෂණය කරන්න හැකි බව අනුන්ට වගේම තමන්ටත් බරක් නොවී ජීවත් වෙන එක පහසුවෙන්ම පෝෂණය කරන්න පුළුවන් බව දරුවෙනි පහසුවෙන් පුස්නට පුස්නට කියලා කියන්නේ පෝෂණය කරන්න හැකිව කිකරුව දෙමාපියනට හිරිහැර කරදර නොකර හැසිරෙව් සොඳ සුබර ළමයින් ලද දෙයින් දේ කිනිදු ලද මන්දෙක් කිනුදු තුටුවව් දෙගුරු පෙව් කිරි සිඳු ඔද වඩව් සරදේ සඳලෙස දෙමාපියන් පොපු කිරි මුහුදේ දෙමව්පියන් දෙගුරුන් පෙව් කිරි සිඳු ඔද වඩව් සරදේ සඳලෙද ඒ කියන්නේ සරත් කාලයේ චන්ද්‍රයා වගේ ඔව් මෙතන තියෙනවා දීප්තිය හෝ ප්‍රමාණවත් බව දියුණු කරා දීප්තිය දියුණු කරන්නට කියලා කියන්නේ අම්මයි තාත්තයි පොපු කිරිවල වටිනාකම වැඩි වෙන විදිහට අපේ ජීවිතය ලස්සන කරගන්නට කියලා කියන්නේ හොඳයි අමාරු වචන ටික අපි බලමු පුස්නට පෝෂණය කරන්නට සුබර පහසුවෙන් පෝෂණය කළ හැකි මද කිනුදු සුළු දෙයකින්වත් දෙගුරු දෙමව්පියන් පෙම් ප්‍රේමය නැමැති එහෙම නැත්නම් ආදරය කිරිසිඳු කිරිමුහුඳ සරදේ සරත් කාලයේ චන්ද්‍රයා සඳලෙද පුන්සඳ වගේ ඔද වඩව් සරදේ කියලා කියන්නේ සරත් කාලේ සඳලෙද කියලා කියන්නේ පුන්සඳ වගේ ඔද වඩව් දීප්තිය හෝ ප්‍රමාණවත් බව දියුණු කරව කියලා කියන්නේ හොඳයි ටිකක් වෙලා ගත වුණා ටිකක් දිග පාඩමක් නිසා ඉතින් නැවත වතාවක් මේ පාඩමම බලන්න එතකොට ඔයාලට පුළුවන් මේ සියලුම කරුණු ඉතාමත් හොඳින් මතක තියාගන්නට ඉතින් මේ සියලුම සාකච්ඡාවන් අපි සිදු කරන්නේ පිරිවෙන දහම් පාසල කියන අපේ YouTube නාලිකාවේ නාලිකාවෙන් බව හොඳින් මතක තියාගන්න. ඊළඟට ඊළඟ පාඩම අපි ඉතාමත් ඉක්මනින් ඔයාලට කියලා දෙන්නට බලාපොරොත්තු වෙනවා. හැම දිනාටම තෙරුවන් සරණයි.